ආයිබෝන් කියලා පිළිගන්නවා LM Pro YouTube channel එකකින් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් කාලයකට පස්සේ තමයි මේ වීඩියෝ එක ගේන්නේ. ඉතින් අද කතා කරන්න යන්නේ කොහොමද Microsoft Excel එකේ මේ වගේ graphic design එකක් කරගන්නේ කියලා. ඉතින් ගොඩක් අය හිතනවා මේ graphic design වලට එන්න ඕන නම් මේ Adobe Photoshop වගේ ගොඩක් ලොකු advanced softwares ඕනේ කියලා. ඉතින් අද මම කතා කරන්න යන්නේ කොහොමද මේ post එක Microsoft Excel එකෙන් හදාගන්න කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් ඔයාලටම ගෙන්න ගන්න ඕන මතක තමයි මගේ YouTube channel subscribe කරන්න, like කරන්න, comment කරන්න අමතක කරන්න එපා. ඒ වගේම යාළුවන්ට දැනගන්න අනිවාර්යෙන් share කරන්න අමතක කරන්න එපා. හරි ඉතින් මම මුලින්ම මගේ Word එක open කරගන්නවා. ඉතින් Microsoft machine එකක් තියෙන ඕනම කෙනෙක් ගාව මේ Word එක තියෙනවා. මොකද මේක built in එන software එකක්. අපි සාමාන්‍ය Word එකෙන් පාවිච්චි කරන්න අපි documents design කරන විදිහ. ඉතින් අපිට මේක පුළුවන් අපේ graphic designing කරන දේවල් වලටත් අපේ graphical design වලට පාවිච්චි කරන දේවල් වලටත් මේක පාවිච්චි කරන්න. ඉතින් කවුරුත් දැනගෙන ඉන්නේ නැතුව ඇති මේක කොහොමද පාවිච්චි කරන්න කියලා. ඉතින් හරි අපේ Word එක open වුණා. දැන් මම මෙතනින් blank document කියන එක select කරනවා. හරි මේක අපි close කරගමු. හරි එහෙනම් දැන් click කරගත්තා. ඉතින් click කරගත්තාම සාමාන්‍යයෙන් අපිට බලා ගන්න පුළුවන් presentation page එකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතනින් අපි යන්න ඕනේ මුලින්ම design එකට. මොකද අපේ page එකේ color එක අපිට වෙනස් කරගන්න ඕනේ හින්දා. ඉතින් මෙතනින් අපි page එකට ගියන් පස්සේ මෙතන තියෙනවා අපිට බලා ගන්න පුළුවන් නා page color කියන එක. ඒ වගේම අපිට මෙතන තවත් options බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මෙතන මුලින්ම තෝරන්නේ page color කියන එක. හරි මෙහෙම page colors කියලා click කරගෙන පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන අපිට ඕනෙම color එකක් select කරගන්න පුළුවන් අපේ page color එක හැටියට. නමුත් මම මෙතනින් තවත් advanced කියලා fill effect කියන එක click කරනවා. ඉතින් fill effect කියන එක click කරගෙන පස්සේ මෙතන අපිට බලා ගන්න පුළුවන් සාමාන්‍ය ගොඩක් අය දන්නේ නැති box එකක්. හරි මෙතනින් මම එහෙම horizontal vertical මේ වගේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. මම මෙතන මුලින්ම horizontal එක දෙනවා. මේකේ මේ sample එක ඊට පස්සේ මෙතන අපිට බලා ගන්න one color two color කියලා option එකක්. මම මෙතන two color click කරනවා. ඉතින් කලින් දැක්කේ අපි page color එක දෙකක් ඉඳ මම මෙහෙම select කරනවා. මම දැන් page color 1 එක හැටියට මම මෙතන දම් පාට select කරගන්නවා. හරි දම් පාට click කරලා පස්සේ second color එකට මම පොඩක් රතු දෙනවා. මේ දෙක පොඩක් catch වෙන හින්දා මේක මෙහෙම වෙනස් කරගන්නවා. හරි ඔයාලට පේනවා ඇති මේ color එක වෙනස් වුණා. හරි මේක තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ page එකේ color එක. හරි මෙතනින් අපිට දැන් අපේ text දාන්න වෙන අපිට මේක insert එකට ගියන් පස්සේ insert එකට ගියන් පස්සේ අපිට මෙතන select කරන්න වෙනවා. අපිට මෙතනින් select කරනවා text box කියන එක. ඉතින් මම මේ text box කියන එක select කරගන්නවා. හරි අවුල ගියා. හරි මෙතනින් අපිට select කරගන්න වෙනවා මේ simple text box එක. ඉතින් මෙතන පල්ලෙහාට ගියම තවත් දේවල් වලට බලා ගන්න පුළුවන්. ඔය කැමති නම් select කරලා මම සාමාන්‍යයෙන් මේක කරලා නැහැ. මම හැමතිස්සෙම පාවිච්චි කරන්නේ මේ simple text box කියන එක. හරි මේක අපිට බලා ගන්න පුළුවන්. මම පොඩ්ඩක් zoom කරගන්නම් ඔයගොල්ලෝ පේන විදිහට. හරි මම මේක delete කරනවා. මම මුලින්ම වචන යනවා the කියන sorry don't කියන වචනේ. හරි don't කියන වචනේ දුන්නා. මෙතනින් දැන් අපි ඉන්නේ format වල. මේක මට මේ shape outline කියන එක no outline කියන එක ක්ලික් කරන්න ඕනේ. මොකද මට එහෙම එකක් ඕනනම් ඒක තියාගන්න පුළුවන්. shape fill එකට මම දෙනවා no fill කියලා. එතකොට අර background එකේ color එක නම් මේක වැටෙනවා. හරි. අපි මේක home එකට යන්. හරි අපි මේ වචනේ select කරගමු. හරි අපිට මෙතනින්ම පුළුවන් මේක ටිකක් ලොකු කරගන්න. මොකද presentation එක ගොඩක් ලොකුවට තියෙනවනේ. හරි මේක ටිකක් ලොකු වුණා. හරි අපි මෙතන ඉඩ දෙමු මෙයාට. හරි මෙතන මට send එකට ඕනේ. හරි හරි මම මෙහෙම ලොක් කරගත්තා. ඔව් හරි මට පොඩි ප්‍රශ්නයක් වුණා. හරි දැන් මෙතන මම don't කියන වචනේ දීලා තියෙනවා. හරි මට අනිත් වචනේ දෙන්න ඕනේ. ඒකට මම යනවා ආයෙත් insert එකට. ඉතින් insert එකට ගියන් පස්සේ මෙතන මම දෙනවා text box කියන එක ආයෙත් දෙනවා. ඊට පස්සේ draw කියන එක තමයි ක්ලික් වෙන්නේ. මෙතන අපි මෙතනදී මේ කොටුවක් තියෙනවා. අපි මේකෙන් මෙන්න මේකට මේ behind text කියන එක තමයි ප්‍රතිලිප් කරන්න වෙන්නේ. මොකද එතනට තමයි අපිට මේ වචනේ මේ text box එක move කරන්න පුළුවන් වෙන්නේ.
හරි මම මේක මෙතනට ගේනවා. මේකේ පොඩ්ඩක් සයිස් එක අඩු කරගන්නවා. 72 හරි මේ වගේ ගානකට මම අඩු කරගන්නවා. ඊට පස්සේ මම මගේ ටෙක්ස්ට් එක දෙනවා. don't do people හරි. දැන් මම මේක මෙතනටම ඇද ගන්න. එතකොට මට හරි. මට මේක ඕනේ වම් පැත්තට වෙන ඉඳලා මම මේක හරි. මේක මම තව චුට්ටක් ලොක් කරගන්නම්. හරි. දැන් මේක ගන්නට වගේම ආවා මේක. හරි. දැන් අනිත් වචන තමයි say කියන එක. ඒකටත් මම ආයෙත් කරන්නේ insert ගියා text box. හරි. text box කියලා ගියා. සමහරවිට text box ගියා. හරි. draw එතන ආයෙත් මම මේක ක්ලික් කරනවා. behind text කියන එක. හරි. මේක හරි. හරි අපිට ඕන තැනට ගෙනාවා. දැන් මෙතන මට මේ ටෙක්ස්ට් එක අයින් කරලා මට ඕනේ say කියන එක. හරි. මේක මම පොඩ්ඩක් වමට වෙන්න තමයි වමට බර කරලා තමයි ගන්නෙ. හරි. දැන් මෙතන මම අර කලින් කරා වගේම මම මෙතන format වලට ගිහිල්ලා shape outline කියලා මට අර no outline එක ක්ලික් කරනවා. මේකටත් එහෙමමයි මම කරන්නේ. හරි. එල්ලා මේක දැන් ටිකේම අපිට outline එක බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් මෙහෙම තමයි අපි zoom out කරාම තියෙන look එක. මම පොඩ්ඩක් මේක මැදට ගේන්නම්. හරි මේ වගේ ගන්නකට දැන් මට මේක ඕනේ බෝල්ඩ් කරගන්න මේකට මේ B කියන හරි මේකත් මම බෝල්ඩ් කරගන්න මොකද එතකොට යුනික් පිනුමක් එනවා මුළු ටෙක්ස්ට් එකම මේ බෝල්ඩ් කරලා තියෙන්නේ හරි මට ඕනේ මේකට මේ don't කියන එකට පොඩි ඩබල් මීනින් එකක් දෙන්න හින්දා මම මේක මෙතනින් කට් කරගන්නවා මෙතන හරි එතකොට පොඩි ඩබල් මීනින් එනවා හරි එතකොට මේ වගේ දේවල් පොඩක් ට්‍රික්ස් වගේ මොලේ පාවිච්චි කරලා පොඩ්ඩක් මේ වගේ දේවල් ගැඹුරට හිතලා කරන්න පුළුවන්. ඉතින් කම්ප්ලීට් ඔයාගේ ඔපිනියන් එක මත තමයි මේක ඩිසයින් වෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් ඕනෙම දෙයක් මම කරපු විතර නෙමෙයි දැන් මම කියලා දුන්න විදියට ඔයාට කැමති දෙයක් මේකෙන් කරන්න. ඉතින් මට ඕනේ මෙන්න මේ do what people කියන එක ටිකක් වෙන එකකින් දෙන්න මට ඒකට යන්න වෙනවා. ටිකක් වෙන ෆොන්ට් එකකින් මම මෙතනින් යනවා එක එක ෆොන්ට් වලට මට මේක පොඩ්ඩක් කැචි වුණා. ඉතින් මම මේක ක්ලික් කරනවා. අනිත් දෙකම මම කරන්නේ මම සාමාන්‍යයෙන් පාවිච්චි කරන දෙකක් ඒ තමයි impact කියන ෆොන්ට් එක. impact හරි yes කියලා ක්ලික් කරා. එතකොට යා තවත් බෝල්ඩ් වෙනවා. එතකොට මේකත් මම අර කලින් දුන්න එකම දෙනවා. හරි. හරි දෙකම හරි දැන් දෙකම තියෙන්නේ එකම ෆොන්ට් එක මම පොඩ්ඩක් zoom in කරගන්නවා. හරි. මට ඕනේ මේක සුදු පාටට සුදු පාටට ඔව්. සුදු පාටට ගියන් පස්සේ සුදු පාට ක්ලික් කරලා ඒකට පේනවා ඉතින්. සුදු පාට දුන්නා පොඩි කැතක් වෙනවා වගේ පේනවා. ඉතින් ඒකට අපිට කරන්න තියෙන outline එක දෙන එක outline දෙන්න ඕන නම් මම text එක select කරලා format වලට යනවා. format එකට ගියන් පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. මෙතන මම මෙහෙම ඊතරය ක්ලික් කරනවා. මෙන්න මෙහෙම කළු පාට දෙනවා. අපිට මේකේ weight එක වෙනස් කරගන්න පුළුවන් අපිට ඕන විදිහකට. හරි. තව චුට්ටක් අපි දෙමුකෝ. හරි දැන් ගන්නට ආවා. මේක නම් තිබ්බ විදිහම තියමු. හරි. දැන් මම කතා කරන්නේ මේකට කොහොමද අපි ලෝගෝ එකක් දාන්නේ කියලා. ඒකට අපිට කරන්න වෙන්නේ මේම ඉන්සර්ට් එක කරනවා. ඊට පස්සේ මෙතන අපිට බලා ගන්න පුළුවන් pictures කියන ඔප්ෂන් එක. මම මෙන්න pictures කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරනවා. හරි. pictures කියන එක සිලෙක්ට් කරන් පස්සේ ඔයද මට ගොඩක් වෙලා ගියා ප්‍රොෆයිල් පික්චර් එක හොයාගන්න මගේ ඒනට මට හම්බුනේ නැහැ. ඉතින් මම මේකට දැන් පාවිච්චි කරන්නේ Windows ලෝගෝ එක. හරි. දැන් මේකට ආයෙත් මට මූව් කරන්න ඕන නම් මම මේක box එක ක්ලික් කරා behind text කියන එක සිලෙක්ට් කරලා පස්සේ මට මූව් කරන්න පුළුවන් ලේසියෙන්ම.
හරි මම මේක මෙන්න මේ හරියෙන් වගේ තියන්නම්. මේක ලොකු වැඩි. ඒක පොඩ්ඩක් රීසයිස් කරගන්නවා. ඉතින් මට මේ සුදු පාට කෑල්ල අවශ්‍ය නැති හින්දා මම මේක කරන්නේ මේකේ ෆෝමැට් යන්න. ඉතින් ෆෝමැට් ගියන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා remove background කියන එක. මෙම remove background එක ක්ලික් කරනවා. ඉතින් එතකොට මම මෙතන සිලෙක්ට් කරනවා keep mark to keep කියන එක. එතකොට මම මේ මාක් කරන හැමදේම ඉතුරු වෙනවා අනිත් එක ගැලවිලා යනවා. හරි. මම හිතනවා keep changes කියලා. හරි මට මගේ උනේ white background එක delete. හරි මම ඊළඟ ස්ටෙප් එක විදිහට සාමාන්‍යයෙන් ඕනෙම බැනර් එකක් මේ social feed එක නැත්නම් social subscribe කරන්න Facebook page එක like කරන්න වගේ දේවල් තියෙනවා. ඉතින් දැන් මම කතා කරන්නේ කොහොමද ඒකත් දාන්න කියලා. ඉතින් ඔය එකට මම පාවිච්චි කරන්නේ ෆොටෝ එකක් මම මෙම ඉන්සර්ට් වෙනවා සාමාන්‍යයෙන් කලින් කතා කරපු විදිහට pictures එකට යනවා. එතනින් ගියන් පස්සේ මම පොඩ්ඩක් scroll down කරගන්නම්. හරි මට ෆෝන් එක හම්බුණා. හරි දැන් මෙතනින් ආයෙත් මට මූව් කරගන්න ඕන හින්දා මේ බොක්ස් එක ක්ලික් කරලා behind text කියන එක සිලෙක්ට් කරලා හරි මේක මම මෙහෙම මේ ගන්නට ගෙන ඊට පස්සේ මම මේක පොඩ්ඩක් crop කරගන්නවා. හරි පොඩ්ඩක් වැඩි කරගන්නම් ගොඩක් පේන විදිහට. හරි වැඩ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මට මෙතන තව ටෙක්ස්ට් එකක් දෙන්න ඕනේ. එතකොට මට යන්න වෙන්නේ ඉන්සර්ට් කරන එතනම ටෙක්ස්ට් බොක්ස් කියන එක. එතකොට මම දෙනවා simple text කියන එක. ආයෙත් මම මෙතන ආයෙත් අර ඩිලීට් කරගන්න මුලින්ම. හරි මම මෙතන අර බොක්ස් එක ක්ලික් කරලා behind text කියන එක දෙනවා. හරි මට දැන් මේක freely move කරගන්න පුළුවන්. මේක මේ හරියට වගේ එනවා. මේක පොඩ්ඩක් පොඩි කරගන්නවා මේ වගේ ගානකට. හරි කලින් කරා වගේම shape fill එක no fill outline no හරි දැන් එතකොට සාමාන්‍ය අපි කතා කරපු විදිහට එකක් වගේ. එතකොට මම දෙනවා නැත්තම් follow us කියන එක. follow us now හරි මම මේ කොම වචන ටික සිලෙක්ට් කරලා පොඩ්ඩක් මැදට ගේනවා. හරි මේ ගානටම ගේනවා. හරි මම පොඩ්ඩක් ටෙස්ට් කරනවා මොකද්ද ලස්සනව කියලා. ඉතින් මට ලස්සනටම ආවේ මේ සෙන්ටර් කියන වාට කැමැතිම දෙයක් අපිට මේකේ ටෙස්ට් එකක් විදිහට පාවිච්චි කරමු. මොකද අපි මේ ඔක්කොම පාවිච්චි කරන්නේ non commercial usage වලට. අපි සාමාන්‍ය commercial ගොඩක් TV commercial එකක් වගේ නැත්නම් ගොඩක් මේ බජට් එකකට කරන වගේ දෙයක් නම් ඔයාලට පුළුවන් ගොඩක් මේ කන්සර්න් වෙලා ගොඩක් දේවල් ඉගෙනගෙන මේක කරන්න. නැත්නම් අපි මේ සාමාන්‍ය normal projects කරන්න. ඉතින් අපිට ඕනෙම දෙයක් මෙහෙම free try කරලා බලාගෙන කරගෙන යන්න පුළුවන්. කොහොමුණත් මම follow us now කියන එක පොඩ්ඩක් කරගන්නවා. ඊට පස්සේ මම මේකේ color එක white විදියට දෙනවා. හරි. white විදියට දුන්නා. මේකත් අපි impact කරගමු. මේ font එකම දාලා එතකොට unique. එතකොට හරි පේන්නේ. නැත්තම් මම normal font එකම දෙනවා. තමයි තියෙන එක. හරි. දැන් මේකම විදිය තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මේක zoom out කරගන්නම්. හරි මේ විදිහ තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි මෙතනට දැන් අපි දාන්න ඕනේ මෙතන බැලුමක් අර කලින් පෙන්නපු එකේ වගේම දැන් මම මෙතන බැලුමක් දානවා. ඊට මම මෙතන යටට ගිහිල්ලා insert ක්ලික් කරලා අයත් picture ක්ලික් කරලා තමයි මම මේක කරන්න යන්නේ. මම මගේ ෆයිල් තියෙන ලොකේෂන් එකට යන්නම්. හරි හරි මට හම්බුණා එක. මම ඒක ගත්තා. මම දැන් ආයෙත් behind text කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරනවා. තමයි මම පොඩ්ඩක් මේක ඇල කරගන්නවා. මේක මේ වගේ හරියට ගෙන ඊට පස්සේ මම මෙතන format වලට ගිහිල්ලා remove background කියන එක සිලෙක්ට් කරනවා. එතකොට කලින් ක්ලික් කරපු විදිහට මේක සිලෙක්ට් කරගන්නවා. okay දැන් ඉතින් මේක ගොඩක් හොඳ ෆීචර් මේ
Microsoft Excel එකේ තියෙන ඉතින් ගොඩක් අනිත් තැන්වල නැහැ මේක. මේක PowerPoint වලත් තියෙනවා Word වලත් තියෙනවා. ඉතින් මේ දෙකේම තියෙන හින්දා ගොඩක් අය මේ Adobe වගේ ගොඩක් ඇඩ්වාන්ස් ඒවා පාවිච්චි කරන මේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරන්නේ. ඉතින් ඔයාලට තව දුරටත් ඒක කරන්න ඕනේ නැහැ. මොකද මේක Excel එකේ sorry සමාවෙන්න Word එකේ වගේම PowerPoint එකත් බලා ගන්න පුළුවන්. මම මේක පොඩ්ඩක් ලොක් කරගන්නම්. එතකොට ගොඩක් පිළිලා වගේ පේනවා. හරි මේක තමයි අපි ගොඩක් 90%ක්ම මේක කරලා ඉවරයි. හරි ඉතින් මේක ටක් පේන්නම් කරමුකෝ. I think ඔයාට හිතෙන්න පුළුවන් මේකද අපි මෙච්චර වෙලා ඩිසයින් කරේ කියලා. ඉතින් ඔයාගේ ක්‍රියේටිවිටි එක මත තමයි මේක හැදෙන්නේ. ඉතින් ඔයාට කැමති විදිහට ඔයාගේ පොඩ්ඩක් ට්‍රික්ස් පාවිච්චි කළා ඔයාට කැමතිම විදිහට ඔයාගේ මේක ඩිසයින් කරගන්න පුළුවන්. ඉතින් මම මේ ටෙක්ස්ට් 3-4යි දැම්මේ. ඒ වගේම ටෙක්ස්ට් බොක්ස් 3යි දැම්මේ. ඉතින් මේ වගේ දේවල් මේ ඔයාට ගොඩක් ඇඩ්වාන්ස් විදිහට ඔයාගේ මේ ප්‍රොජෙක්ට් එක කරන්න පුළුවන්. ඉතින් අන්තිම ටච් එක design by LM Pro කියලා මම ටෙක්ස්ට් බොක්ස් ගියා. හරි. zoom in කරගත්තා. අපි මේක අයින් කරම ආයෙත් අර බොක්ස් එක ගිහිල්ලා behind text කියන එක දෙනවා. ඒකෙම fill no fill no outline. හරි. මේක මම දෙනවා. by M Pro කියලා. හරි. මම මේක පල්ලෙහාටම ගිහින් මට මේක පොඩ්ඩක් ඕනේ දකුණු පැත්තට වෙන්න. මම මේක දකුණු පැත්තට කියනවා. මම මේක පොඩ්ඩක් ලොක් කරගන්නවා. එතකොට හරි. මේක බෝල්ඩ් කරනවා. මේක අර තියෙන ගානට තියෙනවා. මම පොඩ්ඩක් මේක උඩට ගේන්නම්. හරි මේක තමයි අපේ ප්‍රොජෙක්ට් එක. ඉතින් ඔයාගේ ක්‍රියේටිවිටි එක මත ඔයාට ඕනේ තරම් මේක ඩිසයින් කරන්න පුළුවන්. ඉතින් කම්ප්ලීට් ෆ්‍රී සොෆ්ට්වෙයාර් එකක්. ඉතින් කොහොමද බිල්ඩ් ඉන් වෙන සොෆ්ට්වෙයාර් බිල්ඩ් ඉන් වෙන සොෆ්ට්වෙයාර් එකකින් ඔයාලට කැමතිම මේකේ අපිට තියෙන ගොඩක් දහස් ගාණක් ඔප්ෂන්ස් බලාගන්න. සමහර ඒවා අපි දන්නේවත් නෑ. මමත් සාමාන්‍යයෙන් විතර දන්නේ නැති දේවල්. ඔයාලට මේවා ටෙස්ට් කර කර නොදන්න දේවල් අනිවාර්ය පල්ල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම මම මේ කරපු වීඩියෝ එකේ අඩුපාඩු තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. එතකොට මට ඉස්සරහා වීඩියෝස් ගොඩක් ක්‍රියේටිව් විදිහට ගේන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් මගේ YouTube channel එක එකතු වුණාට අද ගොඩක් ස්තුතියි. ඒ වගේම මේ වගේම වීඩියෝස් වගාටම ගෙන්න කරනවා. මතක තබා මගේ YouTube channel subscribe කරන්න, like කරන්න, comment කරන්න අමතක කරන්න එපා.